යෝ ගොසයිමස් අනේ නෑ නෑ කොම්බන්වා ද කොන් නිචිවා නන්ද මතක නෑ මොකද මම ජපන් ඉගෙන ගත්තේ 10 වසරදී මතක නෑ. ඉතින් ගයිස් ඔන්න අයිටම්ස් ටිකක් පෙන්වන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔන්න මුනිම්ම තියෙනවා අල කරාබු. ඉතින් ඔන්න අලුතින් ඩිසයින්ස් වගේ අලුත්ම ඩිසයින්ස් වගේ ස්ටෝර් එකට ඇවිත් තියෙනවා කරාබු. ඉතින් මේ කරාබු කාඩ් එක මේ සම්පූර්ණ කාඩ් එක මාළට පේනව නේද? මේ කරාබු කුට්ටන් 12ක් තියෙනවා. සමහර ඒවා නම් එකම පාටින් දෙක දෙක ඇවිත් තියෙනවා. හැබැයි ඉතින් මේවා මාරු කරන්න බෑ. මේ කාඩ් එකම රුපියල් කියන් 230ක මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ බලන්නකො ගොඩක් කාඩ්ස් වල එකම පාටින් කරාබු ජෝඩු දෙක දෙක ඇවිත් තියෙනවා. යාළුව දෙන්නෙකුට එකතු වෙලා ගන්නවා නම් ඔන්න ගොඩක් වාසි. ඉතින් මගෙන් ගොඩක් අය ඇහුවා පිටිපස්සේ මේ කරාබු දෙකේ කූර ප්ලාස්ටික් කූර නැද්ද කියලා. මොකද යකඩ කූර සමහර අයට ඇලර්ජික් කියලා. ඔන්න මේ කරාබු කාඩ් එකේ ප්ලාස්ටික් මේ පිටිපස්සේ අර කූර යකඩ කූරක් නෙමෙයි ඇවිත් තියෙන ප්ලාස්ටික් කූරක්. ඊට පස්සේ මේ බණ්ඩල් 3-4කම රබර් පටි ගලවලා රබර් පටි දාලා තියෙන මාලා කරාබු ජෝඩුවක් පෙන්නනවා. පොඩ්ඩයි ඉන්න දැන් මේක පෙන්නලින්. මේක පෙන්නලින්. අන්න මුලින්ම ඇවිත්තිය පාත පාත දෙකක් තියෙනක. ඉතින් මෙන්න මේ කරාබු කාඩ් එක ඇවිත් තියෙනවා. මේකේ තියෙන නිකන් පොඩි අර අරලිය මල් වගේ ඩිසයින් එකක් මේ තියෙන්නේ. ඒකේ රතු ලානිල් කොළ කළු තැඹිලි දම් කලර්ස් ටිකෙන් තමයි දෙපැත්තෙම තියෙන්නේ. ඉතින් මේ කාඩ් එකත් රුපියල් 230ක මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. අන්න ඊට පස්සේ ඇවිත් තියෙනවා පොඩි මල්. ඊට පස්සේ ඇවිත් තියෙනවා චූටි මල. මේක ඇවිල්ලා චූටි ඩේසි මලක් වගේ චූටි මලක් නේ. හරියම චූටි. ඒකේ නම් හැබැයි පාට දෙක දෙක නෙමෙයි ඇවිත් තියෙනවා. රෝස පාටින් දෙකක් තියෙනවා. මේ ඒකෙත් පිටිපස්සේ ප්ලාස්ටික් කූර. ඊට පස්සේ ඇවිත් තියෙනවා නුතුම පොඩි මල. ඒ මලක්ද කියලා බලන්න හොඳට බලන්න මලක්ද කියලා. මොකක්ද? තවරණි. ආ. ඊට පස්සේ මෙන්න මේ බටර්ෆ්ලයි සෙට් එක ඇවිත් තියෙනවා. ඉතින් මේකෙත් එක එක කලර්ස් වලින් තියෙනවා. සමහර කලර්ස් තියෙනවා දෙකක්. ඉතින් මේක මාරු කළ නම් ගන්න බෑ. මේ විදිහටම ෆුල් කාඩ් එක ගන්න ඕන. රුපියල් 230යි යන්නේ නේද? ඉතින් ඕක මක් වෙනවද? 230නේ. ඊට පස්සේ අවසාන කරාබු කාඩ් එක තමයි මෙන්න මේක. මෙන්න මේ කාඩ් එකයි මේ කාඩ් එකේ දෙකේම ඉන්නේ සමනල්ලු. මේක ටිකක් ලයිට් කලර්ස්. මේක ටිකක් ඩාර්ක් කලර්ස්. මෙතින් ඉතින් ඔයාලට කියන්න ඕනේ කරාබු කාඩ් පහක් මිලදී ගන්න කෙනෙකුට අපි ෆ්‍රී එවනවා සුපර් ග්ලූ එකක්. මොකද ඒකට හේතුව අපි මේ අයිටම්ස් ඔයාලට එවන්නේ පෝස්ට් ඔෆිස් එක හරහා. ඉතින් එහෙම පෝස්ට් ඔෆිස් එක හරහා අයිටම්ස් එවද්දී සමහර විට දෙයාලා අපේ එක විතර බොක්ස් එකක දාලා එහෙම එවන්නේ නැහැනේ. අපි පැක් කරලා එවද්දී සමහර වෙලාවට මේවා තද වෙලා මේ කරාබුව මේ පින් එකෙන් ගැලවෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවල්දී සමහර වෙලාවට නම් මම ආයි ගම් වලට එහෙම සල්ලි දාලා තියෙන ඒක නිසා මම සුපර් ග්ලූ ගෙන්නුවා. ඉතින් එක කාඩ් එකක් ගන්න කෙනෙකුට නම් ග්ලූ එකක් එවන්න බෑ. කාඩ් පහක් ගන්න කෙනෙකුට සුපර් ග්ලූ එකක් ෆ්‍රී එවනවා. හදිස්සියවත් එහෙම ගැල වුණොත් අලව ගන්න. ඉතින් ඔයාලා බය වෙන්න එපා. මේ කාඩ් වල එහෙම නිකන් හරි එහෙම තද වෙලා යාට මෙහෙට වෙලා මේ එක ගම් මේ කරාබුවක් ගැල වුණොත් අර ටොප් එකෙන් ඔයාලට මේක ඕනම ගම් එකක් බයින්ඩර් ගමුයි නිකන් ඔය පොඩි බබාලා කොලාලවන ගමුයි ඇරෙන්න සුපර් ග්ලූ සපත්තු වලවන ගම් ඕනම ගම් වර්ගයක් දාලා මේක අලව ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා එහෙම බය වෙන්න එපා. ඈ මඩද කිව්වේ? නෑ. මේ ඉතින් ඒක නිසා බය වෙන්න එපා. මේවා ගත්තයි මේ ගැලුණයි කියලා ඔයාලට එහෙම මේ අපතයාමක් මුදල් නාස්තියක් වෙන්නේ නෑ. ඉතින් ඔන්න ඔය ඩිසයින්ස් ටික තමයි කරාබු වලින් ඔයාලට අද පෙන්වන්න තියෙන්නේ. මතක කරන්න අයිටම්ස් ඕඩර් කරන්න ඕන අංකේ. 078 77 82 2 078 77 17 නේද? 17042 කියන WhatsApp නම්බර් එක ඔස්සේ ඇනුම් කරන්න පුළුවන්. නම්බර් එක ගහලා මැසේජ් එකක් දාපු ගමන් කැටලොග් ලින්ක් එකේ ඒකට ගිහිල්ලා අවශ්‍ය අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට්ස් ගහලා ඒවල තියන්න. ෆ්‍රී වෙච්ච එක මම ඔයාලට බිල් ටික දානවා. හරි. ඊළඟට ඔයාලට පෙන්නන්න තියෙන්නේ කැමරෙල්ලා. ඔන්න ඉතින් කැමරෙල්ලා ඇවිල්ලා තියෙනවා. අත පාත තියෙනවා කැමිනි. ගොඩ කාලයක් තිස්සේ මගේ ස්ටෝ එකේ නැති වෙලා තිබිච්ච අයිටම් එකක් ඔන්න ආයි රීස්ටොක් කරා. නිල් වර්ග දෙකක් තද නිල් ලානිල් දම්
කනු දුමුණු නොත තෝත. ඉතින් මේ කැමරල් වලින් ගොඩක් අඩු මිලට බජට් ප්‍රයිස් එකට හෙයා ක්ලිප් එක හදන්නේ කොහොමද කියන එකේ වීඩියෝ එකක් මම YT එකේ අප්ලෝඩ් කරලා තියෙනවා මගේ බ්ලොග් channel එකේ. ඒක බලන්න. ඉතින් මේකේ ෂීට්ස් මෙතන පාට තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11ක් තියෙනවා කලර්ස්. ඉතින් මේ කලර්ස් 11ෙම්ම රෝල් එකක් විදිහට තමයි ඔයාලට ගන්න වෙන්නේ. ෂීට් රෝල් එක සාමාන්‍ය මේක එක ෂීට් එකක් half sheet එකක ප්‍රමාණයක් වගේ වෙනවා. ඊට වඩා චුට්ටක් ලොකු වෙන්නත් පුළුවන්. ඉතින් ෂීට්ස් එද්දි මේ කියන්නේ මේවා මැෂින් කට් ෂීට්ස් නෙමෙයි එන්නේ. ඒකට කට් කරද්දී සමහරවිට චුට්ටක් එහාට මෙහාට නිකන් දශම ගණන් එහාට මෙහාට වෙන්න පුළුවන්. ඉතින් මේ ෆුල් රෝල් එක ඔයාලට රුපියල් 150කට 180කට වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. හරිම ලාභයි, හරිම බජට්. මේ ඉතින් කැටලොග් බලලා ඔන්න ඔයාලට මිලදී ගැනීම කරන්න පුළුවන්. Hi guys, එහෙනම් වීඩියෝ එක අදට අපි ඉවර කරනවා. Bye bye කියන්න. Bye bye. ලස්සනට කියන්න ඉස්සරහ පැත්තේ ඉන්නවා. Bye bye. අපි ගිහින් එන්න. අපි ගිහින් එන්න. හැමෝටම උත්සන්නයි පරිස්සමින් ඉන්න. Bye bye.